අපේ කොළඹ නගරයේ ගෙවල යන විඩාබර ජීවන රටාවට යම්කිසි ආකාරයක විවේකයක් දෙන්න පුළුවන් තවත් හරි අපූරු තැනක් හොයාගෙන ඔන්න අදත් අපි ආවා. මේ තමයි කිඹුලාවල ඇවිදීමේ මන්තිරුව. වත්මන් ජනාධිපතිතුමා, ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා එවකට ආරක්ෂක සහ නාගරික සංවර්ධන අමාත්‍යාංශයේ ලේකම්වරයාව සිටපු කාලෙදි තමයි මේ මන්තිරුවත් අපේ රටේ ජනතාවට, ඒ කියන්නේ අපිට උරුම වුණේ. අද අපි ඇවිදගෙන යමු කිඹුලාවල ඇවිදීමේ මන්තිරුව දිගේ. පුරන් වූ දේශයට හරිත සලු පළඳවන, ගිලන් වූ ජාතියට ආරෝග්‍ය පුද කරන අරමුණෙන් තමයි 2013 අවුරුද්දේ ජූලි මාසයේ 5 වෙනිදා මේ ඇවිදීමේ මන්තිරුව ජනතාවට පරිත්‍යාග කළේ. ඕනම වෙලාවක ගතේ විඩාව නිවන සුළඟක් හමාගෙන යනවා මෙතන. ඒ වගේම ඉස්සරහා තියෙන්නේ අපූරු වෙල්යායක්. ඒ විතරක් නෙමෙයි, මේ කුමුග්ගස් හෙවන ගිනි ගහන මද්දහනේ වුණත් අපිට සිසිලස දෙනවා. ඉතින් කොළඹ නගරයේ මේ වගේ ගමේ ලක්ෂණ දකින්න එකත් මම හිතන්නේ එක්තරා දුරකට අපේ වාසනාවක්. මේ තෙද්දින් පරිසර පද්ධතියත් ආරක්ෂා කරගෙන ජනතාවට මෙවැනි ව්‍යාපෘතියක් දායාද කරන්න හොඳ සැලැස්මක් අවශ්‍යයි. ඉතින් එවැනි සැලැස්මක් ඉතාමත්ම සාර්ථකව ක්‍රියාත්මක කරපු ව්‍යාපෘතියක් විදිහට මේ කිඹුලාවල ඇවිදීමේ මන්තිරුව ව්‍යාපෘතිය අපිට හඳුන්වා දෙන්න හැකියාව තිබෙනවා. ඉතින් දවසේ ඕනම වෙලාවක ඇවිල්ලා නිදහසේ ගත කරන්න හොඳම තැනක් මේක. කිලෝමීටර 4කට ආසන්න දුර ප්‍රමාණයක් තියෙනවා මේ ඇවිදීමේ මන්තිරුවේ. ඉතින් ඕනම කෙනෙක්ට ඇවිල්ලා නිදහසේ ඇවිදින්න පහසුකම් තියෙනවා. ඉස්සර අපි හූල්නනවා පිටරට දේවල් බල බල, අනේ අපේ රටෙත් මේ වගේ දේවල් තිබ්බනම් හොඳයි නේද, හොඳයි නේද කියලා. හැබැයි අද වෙනකොට අපිටත් ආඩම්බරෙන් කියන්න පුළුවන් සබා දහමත් එක්ක මේ විදිහට ලඟ වෙලා ජීවත් වෙන්න අපිටත් තැන් තියෙනවා කියලා. ඉතින් මෙවැනි ව්‍යාපෘති තව තවත් අපේ රටේ නිර්මාණය වෙනවා නම් ඒක මං හිතන්නේ රටේ ජනතාව විදිහට ඉතාමත් වැදගත් අපිට. කාර්යාලවලම හිර වෙලා ඉන්න අයට මේ ස්ථානෙට ආවොත් මෙන්න මේ විදිහට ව්‍යායාම කරන්න පුළුවන් අපූරු උපකරණ කීපයකොත් මේ ස්ථානේ සවි කරලා තියෙනවා. ඉතින් උදේ කාලේ වගේම සවස් කාලයේත් මේවයි ප්‍රතිලාභ භුක්ති විඳින කට්ටිය අපිට දකින්න පුළුවන්. දේශපාලන කණ්ණාඩි දාගෙන බලන සමහර අයට මේ ව්‍යාපෘතිවල වටිනකම හරියට පේන්නේ නැහැ. හැබැයි ඒ කණ්ණාඩි පැත්තකින් තියලා හරියට බැලුවොත් මේ වගේ ව්‍යාපෘති අපේ රටට කොයිතරම් සම්පතක්ද කියලා ඒ අයට හරියටම අවබෝධ වෙනවා.